සුබ දවසක්. අද මගේ පළවෙනි වීඩියෝ එක මම අද මේ කරන්නේ. මට මේක කරන්න හිතුනේ මේ ඇති වෙලා තියෙන COVID-19 එහෙම නැත්නම් කොරෝනා වෛරස් තත්ත්වයේ හේතුවෙන් අපේ වෘත්තියේ පැණි නැගිලා තියෙන ගැටලු බොහොමයක් තියෙනවා. ඒවට යම්කිසි විදිහක පිළිතුරක් ලබා දෙන්න පුළුවන් වෙයි කියලා මට හිතුණා. මොකද පහුගිය දවස්වල මම Facebook එකේ වගේ පොඩ්ඩක් වැඩිපුර කාලය ගත කරුවා. එතකොට මට දැනුණ දෙයක් තමයි මට හිතුණා මේ වගේ එකක් කරලා අපේ සහෝදර ශිල්පීන්ව දැනුවත් කරන්න පුළුවන් නම් යම්කිසි අවබෝධයක් මගේ දැනුමත් එක්ක ඔයගලන්ට ලබා දෙන්න පුළුවන් නම් ඒක ලොකු දෙයක් කියලා. ඒ හින්දායි මම මේක කරන්නේ. ඉතින් මම මෙතනදී බලාපොරොත්තු වෙන්නේ මේ COVID-19 හේතුවෙන් අපි කොහොමද හැමෝටම තියෙන ප්‍රශ්නයක් තමයි අපි කොහොමද මේ සැලොන්ස් අරින්නේ? අපිට කවදා අරින්න පුළුවන් වේද? අරිනවා නම් කොහොමද අරින්නේ? මේකට බලපාන හේතු මොනවද? අපි ආරක්ෂා වෙන්න ඕනේ මොනවද? අන්න ඒ වගේ දේවල් බොහෝම ගැටලු ගොඩාක් අපි බොහෝ දෙනා අතර තියෙනවා. මේකට අපි කොහොමද මුහුණ දෙන්නේ කියලා. ඒකට පොඩි උපකාරයක් මම හිතනවා මේ වීඩියෝ එකත් එක්ක ඔයගොල්ලන් ඇදලා හිටියොත් ඔයගලන්ට ලබා ගන්න පුළුවන් වෙයි කියලා. එතකොට මේ අපි සලාන් එකක් කරනකොට අපිට ඇති වෙන්න පුළුවන් අවස්ථාවන් දෙකක් තියෙනවා. මේ එකක් තමයි contra actions කියන එක, අනිත් එක තමයි contra indications කියන එක. එතකොට මේ දෙක බොහොම සරලව අපි කියනවා නම් එකක් තමයි අපි යම්කිසි සේවාවක් කරන අතරතුර සිදුවිය හැකි අනතුරක්. ඒ කියන්නේ ඇලර්ජි එකක්, කැපුම් තුවාලයක්, පිළිසුම් තුවාලයක්, ඒ වගේ මොන හරි දෙයක් අපි සැලොන් එකේ වැඩ කරන අතරතුර සිදු වෙන්න පුළුවන්. මේක බොහොම සරලයි. මේක අපෙන් වෙනවා කියලා අපි දැනගෙනත් හිටියා. ඒක අපි කරන සේවාවක් කරන වෙලාවෙදි තමයි වෙන්නේ. එතකොට ඒකට මුහුණ දෙන්න ඕන විදිය අපි පුරුදු පුහුණු වෙලා හිටියා. එතකොට අනිත් එක තමයි යම්කිසි සේවාවකින් පසුව සිදුවෙන්න පුළුවන් අතුරු ආබාධයක්. නමුත් මේක කෙලින්ම මේකින්ම කියලා කියන්න බෑ. නමුත් මේක අපි හේතුවක් වෙනවා. නැත්නම් අපි අතරමැදියෙක් වෙනවා මේ යම්කිසි ලෙඩක් බෝ කරන්න. මේ බෝ වෙන ලෙඩ ගැන කතා කරුවාම අපිට කතා කරන්න පුළුවන් මේවා බෝ වෙන්නේ ශුද්‍ර ජීවීන්ගේ. එතකොට මේක අපි ගත්තාම මේක කොටස් 4කට බෙදෙනවා. එකක් තමයි බැක්ටීරියා, දිලීර, වෛරස් සහ පරපෝෂිතයන්. දැන් අපිට තියෙන ලොකුම ප්‍රශ්නේ තමයි මේ වෙනකොට වෛරස් විශේෂය. වෛරස් විශේෂ මේක අපි කොහොමද අපේ අතින් තව කෙනෙකුට බෝ නොවෙන්න වග බලා ගන්න. මෙතන තමයි අපිට තියෙන ලොකුම ප්‍රශ්නේ. අනිත් ඒවාත් අපිට ප්‍රශ්න හැටියට තිබුණා. වෛරසුත් අපිට ප්‍රශ්න හැටියට තිබුණා. නමුත් මේ ගැන පුළුල් පරාසයක කවුරුත් කතා කරුවේ නෑ මේ වෙනකම්. මේ අවස්ථාව අපිට හම්බුණා මේ ගැන කතා කරන්න. ඒක තමයි අපිට අවශ්‍ය වෙන්නේ. අපි මේකෙන් කොහොමද වැළකෙන්නේ? එහෙම නැත්නම් මේක කොහොමද මේ අවදානම අවම කරගන්නේ කියන එක පිළිබඳව. එතකොට අපි මේ ශුද්‍ර ජීවීන් විනාශ කරන්න ක්‍රම හොයාගෙන තියෙනවා. සැලොන් එකක මෙන්න මේ දේවල් තමයි කරන්න ඕනි කියලා. එතකොට මෙතනදී අපිට ක්‍රම කිහිපයක් තියෙනවා අපිට කතා කරන්න පුළුවන්. පළවෙනි එක තමයි සැනිටයිසේෂන්. නැත්නම් අපි කියනවා බොහොම ලේසි පිරිසිදු කරන්න ඕනේ. මේකට අපි පිරිසිදු ජලය සහ සේදුම් කාරකයක් පාවිච්චි කරන්න ඕනේ. සේදුම් කාරකයක් කිව්වහම අපිට පුළුවන් සබන්, එතකොට ඩිටර්ජන්ට් වර්ග, හෑන්ඩ් වොෂ්, ඒ හැම දෙයක්ම අපි සේදුම් කාරකයක් හැටියට පිරිසිදු කරන්න ගන්න කාරකයක් හැටියට තමයි අපි පාවිච්චි කරන්නේ. මේවා පාවිච්චි කරලා අපිට පිරිසිදු කරන්න පුළුවන්. ඒක අපි ඊට අමතරව දෙවෙනි ක්‍රමය තමයි disinfection කියන එක. disinfection කියන එකට අපි පාවිච්චි කරන්නේ විස බීජ නාශක දියර. ඒ කියන්නේ Dettol, Lysol වගේ දේවල් තමයි අපි පාවිච්චි කරන්නේ. මේකදී අපිට මතු පිට පිරිසිදු කරන්න අපේ සැලොන් chairs, එතකොට mirrors, එතකොට අපේ සැලොන් එකේ තියෙන සියලු මතු පිටවල් පිරිසිදු කරන්න, පොළව, ඒ වගේ දේවල් පිරිසිදු කරන්න අපි පාවිච්චි කරන්නේ මේ විස බීජ නාශක දියර. එතකොට අපිට මේක මීට අමතරව අපිට towel, cape, එතකොට aprons, hand towels, ඒ හැම දෙයකටමත් මේ disinfection කියන එක නැත්නම් විස බීජනාශක කියන මට්ටමට ඇවිල්ලා අපිට විස බීජනාශක දියරයක් පාවිච්චි කරලා මේ දේවල් පිරිසිදු කරගන්න පුළුවන්. එතකොට අපි කියනවා මේ පළවෙනි ක්‍රමය, ඒ කියන්නේ sanitization කියන එක හොඳයි. ඒක
බොහොම හොඳ කාර්යයක්. මේක බොහොම සරලව කරන්න පුළුවන් කාර්යයක්. දෙවෙනි එකත් අපිට කරන්න පුළුවන් එකත් හොඳයි. ගොඩාක්ම හොඳ අපි කියන තුන්වෙනි ක්‍රමය නැත්නම් ස්ටෙරිලයිසේෂන්. මේකදී අපි පාවිච්චි කරන්නේ යම්කිසි උපකරණයක් පාවිච්චි කරලා ඉවර වෙලා ජීවාණුහරණය කිරීම නැත්නම් විස බීජ හරණය කිරීම තමයි කරන්නේ. එතකොට මේ ක්‍රම තුනම අපිට පාවිච්චි කරන්න පුළුවන් සලාන් එකක. පහුගිය කාලේදී අපි පළවෙනි ක්‍රමය ගොඩක් වෙලාවට පාවිච්චි කෙරුවා. දෙවෙනි ක්‍රමයත් බොහෝ සලාන්ස් වල පාවිච්චි කෙරුවා. තුන්වෙනි ක්‍රමයත් මම හිතන විදිහට 14ක් සලාන්ස් වල පාවිච්චි වුණා. සමහරක් වෙලාවට මේ දේවල් හරියට සිදු වුණාද කියන එක පිළිබඳව ප්‍රශ්නයක් තියෙනවා. මොකද සමහරක් අවස්ථාවන් වලදී අපි සහෝදර ශිල්පීන්ගෙන් අහුවාම ඔවුන් කියන සමහර දේවල් එක්ක පොඩි ප්‍රශ්නයක් තිබුණා. සමහරක් අය උණු වතුර රත් කරලා ඉවර වෙලා ටූල් සෙට් එකට දාලා ඉවර විනාඩි 20ක් තියනවා කියනවා. ඒ වගේ දේවල් වලින් හරි විදිහට ඒ කාර්යය සිද්ධ වෙන්නේ නැහැ. නමුත් දැන් අපිට එහෙම කරන්න බෑ. කරනවා කියලා කෙරුවට බෑ. අපි හරි ක්‍රමයට හරි ක්‍රමවේදයකට මේක සිදු කරන්න අවශ්‍ය වෙනවා. මොකද අපි දිහා බලාගෙන සෞඛ්‍ය අමාත්‍යාංශ පැත්තෙන් පිරිසක් ඉන්නවා. ඒ හින්දා සෞඛ්‍ය පරීක්ෂකවරු අපි දිහා බලාගෙන ඉන්නවා. මම හිතන්නේ සලාන් සැරියාම බොහෝ නගරවලදී මේවා බලන්න අරපු දවසට. එතකොට මේ අපි ගාව මේ වෙනකොට තියෙන්න ඕනේ ස්ටෙරිලයිසර් මැෂින් එකක් නැත්නම් UV කැබිනට් එකක්, ඕටෝක්ලේව් එකක්, බාබසයිට් එකක් වගේ එකක්. නමුත් අපි ගාව ඒ දේවල් නැත්නම් අපිට අඩුම තරමේ ප්‍රෙෂර් කුකර් එකක් වගේ එකක් පාවිච්චි කරලා ප්‍රෙෂර් එක පාවිච්චි කරලා අපි කියන pressurized steaming කියලා ඒ ක්‍රමයක් පාවිච්චි කරන්න පුළුවන්. මේ ක්‍රමය අපි පාවිච්චි කරනකොට ටිකක් අපිට අපහසුයි සැලොන් එක කරනකොට. හේතුව තමයි අපිට තියෙනවනේ කාලය පිළිබඳ ප්‍රශ්නයකුත්. ඒ කියන්නේ අපිට ඒක ගැන අවධානය යොමු කරන්න තියෙන ප්‍රමාණය වැඩි. නමුත් UV කැබිනට් එකක් තියෙනවා නම් අපි මුලින්ම සබම් මිශ්‍රිත පිරිසිදු ජලයෙන් අපේ ටූල් සෙට්ස් ඒ වගේ දේවල් පිරිසිදු කරලා ඉවර වෙලා හොඳට වේලලා අරගෙන අපිට ඊට පස්සේ පුළුවන් ස්ටෙරිලයිසර් මැෂින් එකකට දාලා ඉවරලා විනාඩි 30ක් ඒ කැබිනට් එක වහලා තියලා අපිට එළියට අරගෙන අපිට අවශ්‍ය විදිහට ගබඩා කරලා අපිට පාවිච්චියට ගන්න පුළුවන්. එහෙම නැත්නම් අපිට ස්ටෙරිලයිසර් මැෂින් එකේ ඇතුලේ තියලා ඉවරලා අඬුවක් ආධාරයෙන් මේ දේවල් අරගෙන අපිට පාවිච්චි කරන්න පුළුවන්. නමුත් මේ දේවල් සලාන්ස් වල ගොඩක් වෙලාට ප්‍රැක්ටිස් කරන්නේ නැත්නම් ක්‍රියාවට නංවන්නේ නැහැ. ඒක තමයි මෙතන තියෙන ලොකුම ප්‍රශ්නේ. මේ වෙනකොට මේ දේවල් අපේ සලාන්ස් වල හරි විදිහට කෙරුණා නම් මෙච්චර ප්‍රශ්නයක් එන්නේ නැහැ. ඕගලන්ට මං හිතන්නේ මේ වෙනකොට දැනගන්න ඕනේ මේ ක්‍රම තුනෙන් පාවිච්චි කරන්න ඕනේ. හොඳම ක්‍රමය තමයි ස්ටෙරිලයිසර් මැෂින් එක. ඊළඟ එක තමයි ඩිස්ඉන්ෆෙක්ෂන් කියන එක. උඩින්ම තියෙන කියන්නේ සරලම ක්‍රමය තමයි සැනිටයිසේෂන් කියන එක. එතකොට මේ ක්‍රම තමයි අපිට මේ දැන් සෞඛ්‍ය අමාත්‍යාංශයෙන් පාවිච්චි කරන්න කියන්නේ. මේ අවස්ථාවේදී මේවා අපිට අලුත් දේවල් නෙමෙයි. නමුත් අපි මේ දේවල් ටිකක් මේ වෛරස් එකටත් ගැලපෙන විදිහට හදාගෙන පාවිච්චි කරන්න ඕනේ. මම ඊළඟට කියන්න කැමති කොහොමද අපි දැන් සලාන් එකක් අරපුවාම මේ දේවල් ක්‍රියාවට නංවමින් අපේ ආයතනය පවත්වගෙන යන්නේ. ඒ පවත්වගෙන යන්නේ මම කියනවා අපි අරින්න ඉස්සෙල්ලා. කියන්නේ උදේට අපි හැමදාම ගිහිල්ලා පිරිසිදු කිරීම කරනවා. අපේ සැලොන් චෙයාර්ස් පොළව දාලා හොඳට මොප් කරලා එයාර් ෆ්‍රෙෂනර් එකක් ගහලා නැත්නම් එයාර් ෆ්‍රෙෂනර් සෙල්ලලා තියෙනවා නම් ආයි කියන්නේ අපි පාවිච්චි කරනවා නම් ඒවා තියලා ඉවරලා අපිට අවශ්‍ය විදිහට අපි හිත ගන්නාසුළු සුවඳක් එක්ක අපි සැලොන් එක ඕපන් කරනවා. නමුත් ඒක විතරක් ප්‍රමාණවත් නැහැ මේ වෙනකොට. ඒ කියන්නේ උදේට පිරිසිදු කරුවට ලයිසෝල් දාලා පොළොව පිරිසිදු කරලා ඩෙටෝල් දාලා අපේ චෙයාර්ස් ඔක්කොම මතු පිට පෘෂ්ඨ ඔක්කොම පිරිසිදු කරලා ඉවර වෙලා අපි වැඩ පටන් ගත්තට විතරක් මදි. දැන් එතකොට අපි කොහොමද මේ දේවල් වැඩි දියුණු කරගෙන යන්නේ. එතකොට ප්‍රධානම දේ තමයි අපි ගොඩාක් වෙලාට සැලොන් එක බලාපොරොත්තු වෙන දෙයක් තමයි වායු සමීකරණ. එතකොට AC එකක් පාවිච්චි කරනකොට අපිට තියෙන්නේ අපිට දොර වහලා තියන්න වෙනවා. එතකොට දොර වහලා තියෙනකොට එන ක්ලයන්ට් එයාට වෙනවා දොර අරගෙන ඇතුළට එන්න. එතකොට මේ ඩෝ හැන්ඩල් එක නිතරම කෙනෙක්ගෙන් ඇල්ලෙනවා. එතකොට ඒක අපි වළක්ව ගන්න ඕනේ. එතකොට මම
කියනවා මේ අවස්ථාවේදී අපිට ෆෑන් එකක් පාවිච්චි කරන්න දොර නිතරම විවෘතව තබන්න. මොකද වාතාශ්‍රයත් එතකොට හොඳට ලැබෙනවා. ඒ වගේම ඩෝ හැන්ඩල් එක නිතර නැත්නම් ක්ලයන්ට් කෙනෙක්ගෙන් ක්ලයන්ට් කෙනෙකුට පිරිසුදු කිරීමේ අවශ්‍යතාවය එන්නේ නැහැ. ඊළඟ එක තමයි ක්ලයන්ට් පිටතින් ආවහම අපි කොහොමද ක්ලයන්ට්ව ඇතුළට ගන්නෙ? එකක් තමයි අපි පාවහන් පැළඳීමෙන් තොරව අපේ සැලෝන් එක ඇතුළට ගන්නවා නම් වඩාත්ම සුදුසුයි ගත යුතුයි. මේ අවස්ථාවේදී අපිට පාවහන් පැළඳගෙන ඇතුළට එන්න කියන්න බෑ. පාවහන් එළියේ තියලා මේ ක්ලයන්ට් ඇතුළට එන්න සලස්වන්න වෙනවා. ඒ වගේම ඇතුළට ගන්න ඉස්සෙල්ලා අපිට අවශ්‍ය වෙනවා ක්ලයන්ට්ගේ දෑත් පිරිසිදු කිරීම සිද්ධ කරන්න. එතකොට අපිට පුළුවන් පොඩි සිංක් එකක් දාලා සාමාන්‍ය අපි හැමතිස්සෙම දකින විදිහට හෑන්ඩ් වොෂ් එකක් හරි සබන් කෑල්ලක් හරි තියලා ඉවරලා ඒ දෑත් පිරිසිදු කිරීම කරගෙන ඇතුළට එන්න. එහෙම නැත්නම් අපිට පුළුවන් හෑන්ඩ් සැනිටයිස් එකක් නැත්නම් අපි කියනවා ඇල්කොහොල් රබින් එකක් පාවිච්චි කරලා ඉවර වෙලා දෑත් පිරිසිදු කරලා ඉවර වෙලා ගන්න පුළුවන්. ඊට අමතරව මම පොඩි යෝජනාවක් කරනවා මෙතනදී අපිට පුළුවන් නම් ක්ලයන්ට්ගේ මාස්ක් එක ක්ලයන්ට් දාගෙන එන මාස්ක් එක අයින් කරලා අලුත් මාස්ක් එකක් දීලා ඇතුළට ගන්න ගොඩාක් හොඳයි කියලා. මොකද හේතුව ක්ලයන්ට් එළියේ එහෙට මෙහෙට යනවා. එතකොට හැමතැනම අල්ලනවා යා. බස් එකේ આવොත් බස් එක අල්ලනවා නැත්නම් ස්ටෙයා කේස් එක આવොත් රේලින්ස් අල්ලනවා. ඒ වගේ එක ස්ථාන යාගේ අතින් ස්පර්ශ වෙනවා. එතකොට අත සේදුවට වැඩක් වෙන්නේ නැහැ. මොකද සැරෙන් සැරේට යා මුඛ ආවරණය අල්ලන අවස්ථා අපි ඕන තරම් දන්නවා. අපිත් ඒක කරනවා. ඒ හින්දා මුඛ ආවරණය ඉවත් කරලා අලුත් මුඛ ආවරණයක් දීලා ඇතුළට ගන්න පුළුවන් නම් එතකොට අපිට ගොඩාක් අපි දන්නවා මේ අවදානම අවම කරගැනීමේ හැකියාව වැඩි. එහෙනම් අපි කොහොමත් ආයතන ප්‍රධානීන් හැටියට නම් අපි කොහොමත් බැඳිලා ඉන්නවා සේවාදායකයන්ට සහ සේවකයන්ට PPE ලබා දෙන්න. එහෙනම් මේ දේ අපි කළ යුතුයි. ආයතන ප්‍රධානීන් නම් අනිවාර්යයෙන්ම මේවා අඩු නොවෙන්න සපයන්න වග බලාගත යුතුයි. එතකොට අපි මේවා ලබා දීලා ඉවර වෙලා එතකොට ක්ලයන්ට් සම්පූර්ණයෙන්ම පිරිසිදු කරලා අපිට අපි කියනවා නම් 75ක් 80කට වැඩිය පිරිසිදු කිරීමක් සිද්ධ කරලා ඒ කියන්නේ දෑත් පිරිසිදු කරන අපිට ඉතින් මේ මුළු ශරීරෙම ජීවාණු විස බීජ හරණය කරලා ගන්න බැහැනේ. එහෙම ගන්න ගියොත් ලොකු කොස්ට් එකකුත් වෙනවා. මං හිතන්නේ එහෙම කරන්න බෑ. මොකද එහෙමනම් මේ සිල්ලර කඩේකට යන කෙනෙකුනුත් ඒ විදිහටම තමයි ඇතුළට ගන්න වෙන්නේ. එහෙම වෙන්නේ නැහැ. ඒ හින්දා අර විදිහට අපි ඇතුළට ගන්න. හේතුව තමයි අපි සිල්ලර බඩු කඩේකට ගිහලා බඩු ගන්නවා වගේ නෙමෙයි ක්ලයන්ට් අපිත් එක්ක ගැටෙන ප්‍රමාණය වැඩි. ඊට පස්සේ ක්ලයන්ට් අපි සපයන්න ඕනේ අර විස බීජ හරණය කරලා තියෙන සැලෝන් චෙයාර් එකක්. එතනදී අපි සැලකිලිමත් වෙන්න ඕනේ ක්ලයන්ට් කෙනෙක් මාරු වෙනකොට නැවත ඒ ක්‍රියාවලිය සිද්ධ කරන්න. වෙනද වගේ නැතුව නැවත ඒ ක්‍රියාවලිය සිද්ධ කරමින් අලුත් ක්ලයන්ට් කෙනෙක් ගන්න. ඒ අරගෙන අපි වැඩ කරනකොට හැමතිස්සෙම මතක තියාගන්න අපි බියුටිෂියන්ස්ලා හෙයාර් ඩ්‍රෙසර්ස්ලා හැටියට අපිත් මාස්ක් එකක් දාන්න ඕනේ, ග්ලව්ස් එකක් දාන්න ඕනේ. ෆේස් ගාඩ් එකක් අපි ගාව නැත්නම් අපිට පුළුවන් කණ්ණාඩි දෙකක් පාවිච්චි කරන්න. මොකද හේතුව අපි එතකොට ඇහැ අල්ලන එක අපිට නොදැනුවත්වම නොකරෙනවා. ඒ කියන්නේ අපිට ඒක හිතලා කරන්න ඕනේ නැහැ. නොදැනුවත්වම කරනවා අඩුම තරමේ කණ්ණාඩි දෙකක් හරි පාවිච්චි කරන්න. ඊට පස්සේ තමයි තියෙන ප්‍රශ්නේ තමයි අපි මේ වැඩේ කරගෙන යනකොට කොහොමද කරන්නේ? අපි ගොඩක් වෙලාවට පුරුදු වෙලා තියෙනවා දැන් අපි රීබොන්ඩ් එකක් කෙරුවත් කලර් එකක් කෙරුවත් ටික වෙලාවක් ග්ලව්ස් ටික දාගෙන ඉන්නවා ටික වෙලාවක් මාස්ක් එක දාගෙන ඉන්නවා ඊට පස්සේ ඒක ගලවලා පැත්තකින් තියලා අපිට පහසු විදිහට අපි කරගෙන යනවා කොණ්ඩේ හොදන්න ගියාම අපි ග්ලව්ස් දෙක අයින් කරනවා ඒ වගේ පොඩි දේවල් තියෙන කොණ්ඩේ බ්ලෝ ඩ්‍රයි කරනකොට අයින් කරනවා එහෙම කරන්න එපා දැන් ඒවා ඒ විදිහටම තියාගෙන කරගෙන යන්න ඊට පස්සේ තමයි අපිට සල්ලි ගන්නකොටත් අපි බොහොම පරිස්සමින් කරන්න වෙන කෙනෙක් දාලා තියන්න පුළුවන් නම් ඔයගලන්ට ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. එහෙම නැත්නම් තනි පුද්ගලයෙක් නම් තමන්ගේ සැලෝන් එක කරගෙන යන්නේ. එයාට පුළුවන් පොඩි බොක්ස් එකක් තියාගෙන ඒක අරගෙන බොහොම ආරක්ෂිත විදිහට අරගෙන ඒ සල්ලි ඉතුරු සල්ලි දීලා පෙට්ටිය වහලා තමන් ගාව තියාගන්න. ඊට අමතරව තමයි ඊට පස්සේ අපි අලුත් සේවාදායකයෙක් ගන්නේ කොහොමද? එතකොට හොඳට මතක තියාගන්න අපි අනිවාර්යයෙන්ම අපේ ග්ලව්ස් දෙක
එක සේවාදායකයට පාවිච්චි කරුවාට පස්සේ ඊළඟ සේවාදායකටත් ඒ ග්ලව්ස් දෙකම තියාගෙන පාවිච්චි කරන්නේ නැහැ. හේතුව අපි විතරක් ආරක්ෂා වුණාට බෑ. අපි සේවාදායකයාගේ ආරක්ෂාව සැපයිය යුතුයි. එහෙනම් අපි ග්ලව්ස් අනිවාර්යයෙන්ම ඉවත් කළ යුතුයි. අපි පාවිච්චි කරලා තියෙන ග්ලව්ස් ඉවත් කරලා ආයේ අපි දෑත් පිරිසිදු කරලා ඇල්කොහොල් රබින් එකක් පාවිච්චි කරලා විස බීජ හරණය කරගෙන ඊට පස්සේ ග්ලව්ස් එකක් පාවිච්චි කරන්න පුළුවන්. එතකොට අපේ අතින් තව කෙනෙකුට යන්න තියෙන අවකාශය ගොඩාක් අඩු කරන්න පුළුවන්. ඊට පස්සේ තියෙන ප්‍රශ්නයක් තමයි අපි කරන සේවාවන් මොනවද කරන්න පුළුවන් මොනවද කරන්න බැරි වෙන්නේ. බොහෝ විට අපිට මුහුණට සම්බන්ධ වෙලා තියෙන සේවාවන් සහ ප්‍රතිකාර කරන්න ටික කාලයකට බැරි වෙයි. ඒ කියන්නේ facials, full face threading, upper lips, eyebrows වගේ දේවල් ටිකක් අමාරු වෙයි කරන්න. එතකොට අනිත් ඒවා අපිට කරගන්න පුළුවන්. ඒ කියන්නේ hair cuts, hair colors, wax, manicure, pedicure ඒ වගේ දේවල් කරගන්න පුළුවන් වෙනවා. එතකොට නමුත් ඒ දේවල් මතක තියාගන්න අපි පාවිච්චි කරනකොට හැම වෙලාවෙම එක ආම්පන්න කට්ටලයක් එක සේවාදායකයෙකුට පමණක් පාවිච්චි කරන්න. සේවාදායකයන් දෙදෙනෙකුට පාවිච්චි කරන්න එපා. අපි කොච්චර දන්නවා වුණත් අපි කොච්චර පිරිසිදුයි කියලා හිතුවත් මේක අපිට ඇහැට පේන්නේ නැහැ. ඒ හින්දා පාවිච්චි කරන්න එපා. ඒක කොහොමත් නොකළ යුතු දෙයක්. වෙනදා කෙරුවා නම් මේ අවස්ථාවේදී නම් කොහෙත්ම පාවිච්චි කරන්න එපා. එතකොට අනිත් ප්‍රශ්නේ තමයි අපිට කට්ටල කීයක් විතර ඕන වෙනවා. එතකොට දැන් මේතන තියෙන ප්‍රශ්නයක් තමයි කට්ටල කිහිපයක් ඕගලන් ගාව මේ වෙනකොට තියෙන්න ඕනේ. ඕගලන් සලාන් එකක් පවත්වාගෙන යනවා නම් තමන් ගාව සේවකයෝ ඉන්න ප්‍රමාණයත් එක්ක තමන් කරන වැඩ කරන ප්‍රමාණයත් එක්ක කට්ටල ප්‍රමාණය වැඩි වෙන්න ඕනේ. එතකොට එක කට්ටලයක් එක්කෙනෙකුට විතරයි පාවිච්චි කරන්න පුළුවන්. නැවත පාවිච්චි කරනවා නම් ඒක ජීවාණුහරණය කරලා විස බීජ හරණය කරලා ඉවරලා තමයි පාවිච්චියට ගන්න ඕනේ. ඒ ගන්නකොට අපිට තව කට්ටල් කිහිපයක් තියෙන්න ඕනේ නැවත පාවිච්චි කරන්න. මොකද එහෙම නැත්නම් අපිට එකක් ස්ටෙරයිල් කරලා එනකන් අපිට බලාගෙන ඉන්න වෙනවා ඊළඟ ක්ලයන්ට් යන්න. එතකොට ක්ලයන්ට් කෙනෙක් අතර තියෙන පරතරය සහ අපි කොහොමද මේක ගොඩාක්ම සමාජයට ප්‍රශ්නයක් නොවෙන්න පවත්වාගෙන යන්න. හොඳම ක්‍රමය තමයි අපිට පුළුවන් appointments වල නැත්නම් කාලය වෙන් කිරීමෙන් නිමෙන් පමණක් සේවාදායකයන් ලබා ගන්න. එහෙම නැතුව දැන් අපි කියනවා සාමාන්‍ය walking customers කියලා. එන විදිහට අපි ගන්න අවස්ථාවක් තියෙනවා. ඒ විදිහට නැතුව සම්පූර්ණයෙන්ම කාලය වෙන් කිරීමෙන් පසු එන clients ලා ගත්තාම අපිට පහසුයි. මොකද අපිට අවශ්‍ය වෙනවා විස බීජ හරණය කරගන්න පුටුව අපේ සලාන් චෙයා එක මතු පිට තියෙන පෘෂ්ඨ කිහිපයක් ඒවා දෙකේ දේවල් අපිට විස බීජ හරණය කරගැනීමට අවශ්‍ය වෙනවා. එතකොට අපිට යම්කිසි කාලයක් ගත වෙනවා. ඒ කියන්නේ විනාඩි 15ක් සමහර විට පැය භාගයක් ඒ වගේ Tamanට යන කාලය Tamanට තීරණය කරගන්න පුළුවන්. ඒ වගේ අරගෙන අපිට appointments දීලා ගන්න පුළුවන්. මෙතනදී අපිට එක වාසියක් වෙනවා වැඩිපුර සෙනග ගැවසෙන්නෙත් නැති වෙනවා. එක් සේවාදායකෙක් පමණක් අපිට ගන්න පුළුවන්. නැත්නම් අපිට සේවකයෝ ඉන්නවා නම් ආයතනයේ විශාල නම් අපිට පුළුවන් සේවකයන් ප්‍රමාණය අනුව සහ අපේ ආයතනයේ තියෙන ඉඩකඩ ප්‍රමාණය අනුව. සේවකයන් සමහරක් අවස්ථාවන් තියෙනවා අපි දකිනවා පොඩි ඉඩකඩ ප්‍රමාණයක සේවකයෝ දෙතුන් දෙනෙක් වැඩ කරනවා. නමුත් අවශ්‍ය ඉඩ ප්‍රමාණය නැහැ. ළඟ තමයි වැඩ කරන්නේ. එහෙම බෑ. ටිකක් ආරක්ෂාව තියෙන්න ඈත තියෙන්න ඕනේ. අඩි 3ක පරතරය නෙමෙයි මං හිතන්නේ තියෙන්න ඕනේ. එතකොට අපිට එක්කෙනෙක් වැඩ කරන්න නම් සාමාන්‍ය වර්ගඩි 50කට එක්කෙනෙක් වගේ වෙන්න විදියට ලෑස්ති කරගත්තොත් ගොඩාක් හොඳයි කියන එක මං කියනවා. මොකද අපි සෞඛ්‍ය පරීක්ෂකතුමා අපේ ආයතනයක් පරීක්ෂා කරන්න එනකොට සැලොන් එක ඇතුළේ ලොකු සෙනගක් එක්ක අපි වැඩ කරනවා දැක්කොත් එහෙම සමහරක් විට ඔබට කියයි සැලොන් එක වහන්න මේකෙන් සමාජයට වෙන හානිය වැඩි කියලා. ඒ හින්දා ඒ වගේ දේවල් නොවෙන්න අපි වග බලා ගන්න ඕනි ඉදිරියේදී අපි මේ වෘත්තිය කරගෙන යන්න පටන් ගත්ත අවස්ථාවේදී. ඒ වගේම තමයි අපි කොහොමද මේ ඔක්කොමත් එක්ක අපේ සේවාවන් කරනකොට පොඩි ප්‍රශ්නයක් එනවා මෙච්චර කොස්ට් එකක් අපි කොහොමද දරන්නේ? මෙච්චර වියදමක් අපි කොහොමද කරන්නේ කියලා. ඔන්න ඔතනදී ප්‍රශ්නයක් එනවා අපි ගන්න මුදල අනුව. වෙනදා අපි ගත්තේ මුදලයි දැන් අපිට ගන්න වෙන මුදලයි අතර ප්‍රශ්නයක් වෙනවා. දැන් ඕක කෙනෙක් අහන්න පුළුවන්. දැන් මේ ඔක්කොම දීලා මාස් දෙනවා සැනිටයිසර්ස් දෙන්න ඕනේ. අපි ක්ලයන්ට් මේවා විස බීජ හරණය කරන්න ඕනේ. ලයිසෝල් වලට අපිට යනවා. ඒ වගේ දේවල්. ඒතකොට ඩෙටෝල් වලට යනවා. අපිට කාලය වැදගත් වෙනවා. කාලය වැඩිපුර යනවා වෙනදට වැඩිය. එහෙම කියලා කියන්න පුළුවන්. නමුත් හොඳට මතක තියාගන්න අපේ ආයතනය
කින් මේවා දේවල් ලබා දිය යුතුයි. මේකට අපිට අමතර මුදලක් අය කරන්න බෑ. මේතනදී ප්‍රශ්නයක් වෙනවා අඩු මුදලක් ලබාගෙන සේවාවන් කරන අයට. එතකොට ඒගොල්ලන්ට නම් ඒකට මොකක් හරි පියවරක් ගන්න වෙනවා තමන් ගන්න මුදල වැඩි කරලා හරි. සමහරක් ආයතන වලට එහෙම ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. ඒගොල්ලොන් දැනටමත් ඒ දේවල් පාවිච්චි කරනවා. ඒ වගේම ඒක පොඩ්ඩක් වැඩි කරගෙන සහ ඒ ගැන වැඩි අවධානයක් යොමු කරලා කරන්න තියෙන්නේ. යම්කිසි විදිහට ඕගලන් ගාව සේවකයෝ ඉන්නවා නම් සේවකයන් දැනුවත් කරන්න ඒ හැමදේම කරන්න. ඊට පස්සේ අපි ආයතනයෙන් පිට වෙලා යනවා, ගෙදරට යනවා. ඒ ගෙදරට ගියාම අපි මොකද කරන්නේ? අපි සමහර විට සැලොන් එකේ තියෙන ලෙඩ සමහරකට අපි මූණ අල්ලන්නෙත් නැහැ, නහය අල්ලන්නෙත් නැහැ, කට අල්ලන්නෙත් නැහැ. ඔය ඔක්කොම දේවල් කරගෙන යනවා. නමුත් අපි ඇඳුම් ඔක්කොම අරගෙන ගිහිල්ලා යම්කිසි විදිහකට විස බීජ නැත්නම් මේ වෛරස් එක අපි ගෙදරට ගෙනියන්න පුළුවන්. එහෙනම් අපි ගෙදරට ගියා නම් අනිවාර්යයෙන්ම අපේ පිරිසිදු කිරීමේ ක්‍රියාවලිය කරලා ඉවර වෙලා තමයි අපි ඇඳගෙන හිටපු ඇඳුම් මේ හැම දෙයක්ම පිරිසිදු කරලා සෝදලා වේලලා අරගෙන තමයි අපි නැවත පාවිච්චි කළ යුත්තේ. ඒ වගේම තමයි අපි සැලොන් එකේ පාවිච්චි කරපු කිසිම බඩුවක් නැවත පාවිච්චියට ගන්නත් එපා. ඒ ගන්න හැම අවස්ථාවකදීම අර අපි කියපු ක්‍රම 3ක් තියෙනවා අපිට මේවා කරන්න. පිරිසිදු කිරීම කරලා ඊට අමතරව ඩිස්ඉන්ෆෙක්ෂන් කරලා ස්ටෙරිලයිසේෂන් කරලා ඒ වගේ දේවල් කරලා පාවිච්චියට ගන්න. එහෙම නැතුව නිකම්ම ගන්න එපා. මේ දේවල් අලුත් නැහැ මේ වෘත්තියට. මේවා අලුත් නැහැ. මේවා ක්‍රියා නොකරන එක තමයි ප්‍රශ්නේ තියෙන්නේ. මේවා අපේ ක්‍රමවේදයන් තුල තියෙනවා. මම හිතනවා මෙන්න අවස්ථාව අපිට අපි දන්න දේ, අපි දැන උගත් දේ නැවත පාවිච්චි කරන්න. මේවා කරන්නේ නැහැ. සමහරක් අය මේවා දන්නවා. අප මේක කරන්න උනන්දු වෙන්නේ නැහැ. ඒක මොකද හරි අමාරුයි. අපි ගත්තොත් එහෙම ක්ලයන්ට්ස්ලා 10 දෙනෙකුට අපි වැඩ කරුවොත් කේප් 10ක් තියෙනවා අපිට. ටවල්ස් 20ක් විතර එකතු වෙනවා. එතකොට ඒක කොහොමද මේවා කරන්න කියන එකට සමහරක් වෙලාවට එහා කට්ට එහෙගෙන සමහරක් අය ඉන්නවා. කටින් කේප් එක වගේ දේවල් නැවත පාවිච්චි කරනවා. ඒ වගේ දේවල් කරන්න එපා. මොකද ඔබ ඒ වගේ දේවල් කරලා ප්‍රශ්න වලට මැදි කරන්නේ වෙන්නේ ඔබ විතරක් නෙමෙයි මේ වෘත්තියේ ඉන්න හැම කෙනෙක්ම. මොකද හේතුව දැන් මේ වෙනකොට හැමෝම බලාපොරොත්තුෙන් ඉන්නේ සහ වැඩිපුරම මං හිතන්නේ අවධානයක් යොමු වෙන්නේ සැලොන්ස් වලට. මොකද හැමෝම කතා කරන්නේ සැලොන් එකකින් තමයි මේක ප්‍රශ්නේ එන්නේ. සැලොන්ස් වල මෙහිමයි වැඩ කරන්නේ, පිරිසුදුකම නැහැ, පිළිවෙල නැහැ, ඒ වගේ දේවල්. ඒ වගේ මතක තියාගන්න අපි දන්නවා අපිට ක්‍රමවේදයක් තියෙනවා. අපි වැඩක් කරනකොට ඒ වැඩේ කරන්න ඉස්සෙල්ලත් සූදානම් වෙන්න ඕනේ. ඊට පස්සේ කරන කාර්ය පියවරෙන් පියවර පිළිවෙලට කළ යුතුයි. ඊළඟට අවසානයේ පිරිසිදු කිරීම සහ ඒ දේවල් නැවත ඒ තැන්වලට තියෙන එකත් සිදු කර යුතුයි. ඒ දේවල් පිළිවෙලටම කරන්න. ඒ වගේම ඊට අමතරව මම කියනවා දිනපතාම ඔයගලන් ක්ලයන්ට්ගෙන් ක්ලයන්ට් මේ සිදුවෙන ක්‍රියාවලිය නිසි පරිදි සිද්ධ කරගෙන යන්න. යම්කිසි විදිහකට මේ අවස්ථාවේදී මගේ මේ වීඩියෝ එක බලලා ඉවරුනහම පැහැදිලි නැත්තම් මොකද පොඩි කාලයක් තුලදී මම පූර්ණ උත්සාහයක් ගත්තා පුළුවන් හැමදේම කියන්න. නමුත් ඕගලන්ට ප්‍රශ්නයක් තියෙනවා නම් මේ මට කෝල් එකක් දීලා හරි කතා කරන්න. එතකොට මම ඔයගලන්ට උත්තර දෙන්න. රංජනා මෙහිමයි ප්‍රශ්නේ තියෙන්නේ. ඔයා කිව්ව එක පැහැදිලි නැහැ. හරි. ඒක කොහොමද කරන්නේ කියන එක. හරි. ඒ ක්‍රියාවලිය සිදු කරන ආකාරය පිළිබඳව දැනුවත් වෙන්න ඕන නම් හරි. මට කතා කරන්න මගේ දුරකථන අංකයට. මම හිතනවා එතකොට මට පිළිතුරු දෙන්න පුළුවන්. මම සෑම ඕන වෙලාවක මට කතා කරන්න පුළුවන්. ඒ ඕන වෙලාවක කතා කරන්න මම සූදානම් ඔයගලන්ට ඒවට පිළිතුරු දෙන්න. ඒ වගේම මම හිතනවා ඊට පස්සේ මගේ බලාපොරොත්තුවක් තියෙනවා මින් ඉදිරියට පොඩි විවේචන ගොඩාක් මේ දවස්වල මම Facebook එකේ දැක්කා. මම පහුගිය කාලේ මේ කොරෝනා කාලයත් එක්ක මම හිතන්නේ ටිකක් හිටපු වෙනද NVQ පිළිබඳව ඒ වගේ දේවල් පිළිබඳව මම NVQ උගන්වන ගුරුවරයෙක් හැටියට මම කියනවා මම මෙච්චර කාලයකට කිසිම ජනමාධ්‍යක හෝ සමාජ මාධ්‍යයක මේ වගේ වීඩියෝ එකක් දාලා මේ වගේ අදහස් ප්‍රකාශ කරලා නැහැ. මම ඉදිරියට බලාපොරොත්තු වෙනවා මේ NVQ කියන්නේ මොකද්ද? NVQ වල තියෙන සිලබස් එක මොකද්ද? ඒකේ අන්තර්ගතය මොකද්ද? එක එක පාඩම් වලදී ක්‍රියා කරන්න ඕන පටිපාටිය මොකද්ද? ඒ වගේ දේවල් ගැඹුරින් කතා කරන්න පුළුවන් හැකි විදිහට ඒ කියන්නේ
පොඩි කාල සීමාවක් තුල කතා කරන්න පුළුවන් හැම දෙයක්ම ගැඹුරින් කතා කරන්න. මම හිතන්නේ health and safety hazard එක ගැන මීට වඩා ලොකු පරාසයකට අපි දැනුවත් වෙන්න ඕනේ මේ වෙනකොට ඒ දේවල් වැඩි කරලා සිලබස් වැඩි කරලා අවශ්‍ය ජාත්‍යන්තර මට්ටමට අපි ගෙනල්ලා තිනවා. මම හිතන්නේ ලංකාවෙත් මම බලාපොරොත්තු වෙනවා ඉදිරියේදී ඒ දේවල් ඒ විදිහට සලාන්ස් වල ක්‍රියාත්මක කරයි කියලා. හොඳට මතක තියාගන්න අනිත් කෙනා කරන එක නෙමෙයි තමන් හරියට වැඩේ කරන්න. අනිත් කෙනාව විවේචනය කරනවට වැඩිය තමන් හරියට වැඩේ කරන එක තමයි ගොඩාක් හොඳ. ඔයාලට මොන හරි ප්‍රශ්නයක් තියෙනවා නම් අට කතා